Hi everyone. මං අද ගෙනල්ලා තියෙනවා ඔයගොල්ලන්ට CBR 1000 RR එකක්. 'Cause you can make me beg for it. Oh, your lips and love your whole body. You gon' make me scream your name, Goni. And you gon' make me show you say your name start to Johnny. Check us out. ඉතින් මේකේ මොඩිෆිකේෂන් කිව්වොත් ඇඩ්ජස්ටබල් සස්පෙන්ෂන්ස් තියෙනවා. Brembo brake levers තියෙනවා. ඉස්සරහයි ක්ලච් එක හයිඩ්‍රොලික්. ඔරිජිනල් සයිලන්සර් එක තියෙන්නේ. ඊට අමතරව ප්‍රොජෙක්ට් සයිලන්සර් එකකුත් තියෙනවා. පොලිස් මාමලා ඉන්නකොට ඔෆ් කරන්නයි, පොලිස් මාමලා නැතිකොට ඔන් කරගෙන යන්න. ජෙනුයින් රෙජිස්ටර් VR number එක, original chassis number, engine number, original 399 400 යටතේ තමයි බයික් එක රෙජිස්ට්‍රේෂන් කරලා තියෙන්නේ. ඔරිජිනල්ම ඩීටේල්ස් සේරම පොතට අප්ඩේට් කරලා තියෙන්නේ. අපි බලමු කී එක ඔන් කරාම කොහොමද තියෙන්නේ කියලා. බලමු මේක ස්ටාර්ට් කරලා කොහොමද කියලා. ග්‍රිප් එකට දාලා තියෙනවා මෙන්න මේ වගේ මොඩිෆයි කෑල්ලක් for riding purpose. ඊට අමතරව පැඩොක් එක ගහන්න පුළුවන් විදිහට ඒකටත් මොඩිෆයි කෑල්ලක් දාලා තියෙනවා. ඉතින් මෙහෙම තමයි බයික් එකේ සුපිරියක්. බයික් එක ගැන තව විස්තර දැනගන්න ඕන නම් මට කෝල් එකක් දෙන්න. මං පල්ලෙහාන් නම්බර්ස් මගේ දාන්නම්. සහ තව දුරටත් විස්තර පල්ලෙහා ඩිස්ක්‍රිප්ෂන් එකේ මං දාන්නම්. කැමති කෙනෙක් ඉන්නවා නම් කෝල් එකක් දෙන්න.